කවුද බං හිතන්නේ ඔහොම වෙයි කියලා? උඹට කියන්නේ යකෝ මමත් ෆුල් සර්ප්‍රයිස්. මේ හවසට එනම් හරිනේ සෙට් වෙනවනේ. හරිනේ මචං, පොඩි එකා ගෙදර දාලා මං එන්නම්. යන්න මචං. ඒ උඹලා හවසට සෙට් වෙන්නද බං ඉන්නේ? ඔව් මචං, අර අරුල්ලා. අඩියක් ගහන්න. අඩෝ මාත් එන්න, කාලෙක මුකුත් කරේ නෑ බං. ආ වරෙන් වරෙන්. උඹට කියන්න මාත් ඔය එන කාලෙ ඉඳන් මුල්ලහට සෙට් වෙන්න හිටියේ අඩියක් ගහන්න. ඒ කොහෙද බං අඩියක් ගහන්න යන්න හදන්නේ? රොමේෂ් ලහ. ඒ මාත් එන්න. වරෙන් වරෙන්. පහ වෙදි වරෙන් එහෙනම් ඈ. මේ නිකන් යන්න බෑනේ, උඹ මොනවා හරි ගත්තද? රොමේෂ් රොමේෂ්. හලෝ මචං. ආ කො සපත්තු ගෙනාවද? මේ තියෙන්නේ. වැස්සේ දවස් දෙකයි ගියේ මචං, ඉස්සරහෙන් අඩිය කෙලවෙන්න වගේ. අලුත් අඩියක් ගහමු. විනාඩි 10ක් දියන් ආ. යකෝ අඩියක් ගහනවා කියන්නේ උඹ මාව එක්කන් ආවේ. ඉතින් යකෝ අඩියක් ගහන්න තමයි ආවේ. යකෝ මුන් මේ අඩි ගහනවා කියලා තියෙන්නේ සපත්තු වලට. අපි කියපු අඩි නෙමෙයි. මොකක්? ඌ සපත්තු වලට අඩි ගහන එකෙක්ද? ඔව් බං. යකෝ අර කලින් කියන්න එපා. මං මේ සෙරෙප්පුවත් අරගෙන ආවා. උඹ දන්නේ නැද්ද මචං සෙරෙප්පු වලට අඩි ගහන එකෙක් ගැන? ඈ? Nah.